ජාර තුනක් 850. සිල්වර් 175යි. මේ බබල් ජෝජට් ප්‍රින්ට් එක. යාරය ඇවිල්ලා රුපියල් 280යි. මේකම තොග යනකොට 150 ගාන දෙනවා. මේකේ පාට 16ක් විතර තියෙනවා. තොග ඇවිල්ලා 318යි. සිල්ලර දෙන්නේ 250යි. මේක ඇවිල්ලා ඉවරලා ඔක්ස්ෆෝඩ් කියන ෂර්ටින් මැටීරියල් එක. තොග ගන්නකොට දෙනවා 270. තොග දෙනකොට 330 දෙනවා. කාරයක් 320යි. රිටේල් එක 300යි. ඔයාටත් අවශ්‍ය වෙන ක්වොලිටි ෆැබ්‍රික් මැටීරියල්ස් ගොඩක් පහසු මිලට ලබා ගන්න පුළුවන් ව්‍යාපාරික ස්ථානයකට තමයි අද මම ඔයාලව එක්කගෙන යන්නේ. ඒ තමයි මල්වානේ මයි ෆැබ්‍රික් ආයතනය. ඔයත් මේ ආයතනයට ආවොත් ඔයාට අවශ්‍ය කරන ඕනෑම ෆැබ්‍රික් මැටීරියල් එකක් තොග සහ සිල්ලර දෙවිදියටම ඔයාට මිලට ගන්න පුළුවන්. ඔයත් ෆැබ්‍රික් සම්බන්ධව ව්‍යාපාරයක් කරගෙන යන කෙනෙක් නම්, ඒ වගේම ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාටත් අවශ්‍ය වෙන ඕනෑම ෆැබ්‍රික් මැටීරියල් එකක් තොග වශයෙන් වට්ටම් සහිතවම මිලට ගන්නත් පුළුවන්. හරි, අපි එහෙනම් මේ ෆැබ්‍රික් සම්බන්ධව වැඩි විස්තර හැම දෙයක්ම බලමු. මගේ වීඩියෝස් බලන අයගෙන් 2%ක් වගේ ප්‍රමාණයක් තමයි channel එක subscribe කරලා තියෙන්නේ. ඔයත් තවම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම channel එකත් subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න. අපි යමු වීඩියෝ එකට. අපි අද ඇවිල්ලා තියෙන්නේ මල්වාන MI Fabric ආයතනයට. අපිත් එක්ක එකතු වෙනවා සේවක මහත්මයෙක්. අපිට සාමාන්‍යයෙන් කියන්න බලන්න මෙතනට එන කස්ටමර් කෙනෙක්ට මොන වගේ මැටීරියල්ස්ද අරගන්න පුළුවන් වෙන්නේ කියලා. මෙහෙ තියෙනවා ෂිෆොන්, බබල්, තව හූවන්, වෙස්ට් කෝස්ට් ප්ලේන් එකෙන් ප්‍රින්ටඩ් එකෙන්, ඒ වගේම තව මාස තියෙනවා, කොටන්, ඩබල් කොටන්, ඩිජිටල් ප්‍රින්ට් එක තියෙනවා විස්කෝස් එකේ, කොටන් ප්ලේන් එක තියෙනවා, ප්‍රින්ට් එක තියෙනවා. තවත් ගොඩක් මැටීරියල් තියෙනවා. අපි යන්න යන්න ඉස්සරහට බලමු. එතකොට සාමාන්‍යයෙන් අපිට කිව්වොත් මේ තියෙන මැටීරියල් එක ගැන සාමාන්‍යයෙන් විස්තරය. මේක ඇවිල්ලා ඉවරලා බබල් ජෝජට් එක. මේක අපි සේල් එකක් දාලා තියෙන්නේ. මේ කවුන්ටර් එකේ තියෙන ඔක්කොම සේල් එකට දාලා තියෙන්නේ. මාස ප්‍රින්ට් උත් තියෙනවා මෙතන. මේක නම් බබල් ප්‍රින්ට් එක. බබල් ප්‍රින්ට් එක මේ ඔක්කොම සාමාන්‍ය රිටේල් ගන්නකොට 175ට දෙනවා. 175ට වගේ. මේකම තොග යනකොට 150 ගානේ දෙනවා. 150 වගේ ගන්න පුළුවන් නේද තොග? ඒකත් යාර 1000 2000ට වැඩියෙන් ගන්නකොට තවත් ටිකක් පුළුවන් දෙයක් අපි කරලා දෙනවා. අපිට මෙතන බලා ගන්න පුළුවන් මාස මැටීරියල් එක නේද? ඔව්, මාස ප්‍රින්ටඩ් එක මේක. මේකත් ඇවිල්ලා ඉවරලා සිල්ලර 175යි, තොග 150ට යන්නේ. තොග 150ට. තොග 150යි, සිල්ලර ඒ කියන්නේ යාර 1 2 3 ගන්නකොට 175 ගන්න දෙනවා. ඒ විදිහට ගන්නත් පුළුවන්. ඔව්, 3D printed එක. මේකත් ඒ ගානටම දෙනවා. මේ කෑල්ලේ තියෙන ඒ ඔක්කොම 175යි සිල්ලර, තොග ඇවිල්ලා 150යි. තොග 150යි. ඔව්. මේක බබල් ප්ලේන් එක. මේකත් ඇවිල්ලා තොග 175යි, සිල්ලර 150යි. පාට කිහිපයක් තියෙනවා. තද පාට අඩුයි. ලා පාට වගේ එහෙම තියෙන්නේ. කලර්ස් ගොඩක් තියෙනවා නේද? ඔව්, කලර්ස් ගොඩක් තියෙනවා. කලර් පාට 20ක් 25ක් විතර වගේ තියෙනවා ඒවයි. ඒ විදිහට Tamanට කැමති විදිහට ඇවිල්ලා යාර ගාන සිල්ලර් වලටයි තොග වලටයි කැඩෙන එක කොහොමත් යාර 10ට වැඩි එක පාටෙන් කැඩෙනකොට ඒක තොග වලට යනවා. තොග වලට යනවා නේද? එතකොට අවශ්‍ය විදිහට තෝරලා අරගන්න පුළුවන් නේද? මේක මේ තියෙන්නේ බබල් ජෝජට් එකම තමයි. මේ බබල් ජෝජට් ප්‍රින්ට් එක. මේකේ පාට හතරක් එනවා මෙතන. පාට හතරක් තියෙනවා නේද? ඔව්, එක ඩිසයින් එකේම පාට හතරක්. මෙතන තියෙන බබල් හැම එකේම එහෙම තමයි. එක ඩිසයින් එකකින් පාට තුනක් නැත්නම් හතරක් තියෙනවා. සිල්ලර 175යි, තොග 150. අපිට මෙතන බලා ගන්න පුළුවන් තව ලස්සන ඩිසයින් එකක් තියෙනවා. අපිට මේ ගැන කිව්වොත් මේක ඇවිල්ලා විස්කෝස් 3D එක. මේක ඇවිල්ලා වරලා අපි දෙනවා යාර තුනක් 850. යාර තුනක් 850යි. යාරයක් ගත්තොත් 290ට දෙනවා. යාරයක් 290 ගානේ. එතකොට සාමාන්‍ය මේකේ කලර්ස් ගොඩක් තියෙනවා, ඩිසයින් ගොඩක් තියෙනවා නේ. එක ඩිසයින් එකෙන් පාට තුන හතර තියෙනවා. දැන් මේක ඇවිල්ලා වරලා මෙතන තියෙනවා මේ ඩිසයින් එකෙන් පාට තුනක්. මේ ඩිසයින් එකෙන් පාට තුනක්, මේකෙනුත් පාට තුනක් තියෙනවා. මේ ඩිසයින් එකේ පාට පහක් තියෙනවා. පාට පහක් තියෙනවා. ගොඩක් ඩිසයින්ස් තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය විදියට තෝරලා අරගන්න පුළුවන්. අපිට කියන්න බලන්න මේ තියෙන මැටීරියල් එකෙන් සාමාන්‍යයෙන් කොහොමද ගන්නවා නම්? මේක ඇවිල්ලා මාෂා ප්ලේන් එක. මේකේ පාට 16ක් විතර තියෙනවා. මේක අපි සිල්ලර දෙන්නේ 250යි. සිල්ලර 250යි. තොග දෙනකොට ඒකම දෙනවා රුපියල් 200ට. 200 වගේ. ඔව්. ඒකම set wise, roll form set wise ගන්නකොට 180ට දෙනවා. 180 වගේ ගන්නත් පුළුවන්. අපි මේ මැටීරියල් එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් කොහොමද? මේක ඇවිල්ලා ඉවරලා නිදා. මැටීරියල් අබායමාන මැටීරියල් එක. මේකේ කලර්ස් ගොඩක් තියෙනවා නේද? මේකෙත් තියෙනවා පාට 14ක් විතර වගේ තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් කොහොමද ප්‍රයිසස් වෙන්නේ මේකේ? ප්‍රයිසස් මේක ඇවිල්ලා රිටේල් ප්‍රයිස් එක ඇවිල්ලා 450යි. 450යි. තොග දෙනවා 400. තොග 400ට වගේ. ඔව්. අපිට කියන්න බලන්න මේ තියෙන මැටීරියල් එක මොකද්ද කියලා. මේක ඇවිල්ලා කොටන් එක. හවුද? මේකේ තියෙනවා පාට 16ක් තියෙනවා. පාට 16ක් වගේ තියෙනවා නේ? 16ක් තියෙනවා අඟල් 60 පළල. අඟල් 60 පළල. මේක අපි රිටේල් ප්‍රයිස් එක දෙන්නේ ඇවිල්ලා ඉවරලා 290. මේක රෝල් ෆෝම් උත් ගන්න පුළුවන්, සෙට් වයිස් ගන්නත් පුළුවන්. තොග ගන්නකොට දෙනවා 270. තොග 270ට වගේ ගන්න පුළුවන්. මේක ඇවිල්ලා ඉවරලා පොඩි මේ මේකේ ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි එම්බස් එකක් වගේ තියෙන්නේ. මේකේ ඩොට් ඩිසයින් එකක් වගේ තියෙනවා. හරිද? ඒ වගේ ඩිසයින් එකක් බලා ගන්න පුළුවන් නේද? පොඩි ඩිසයින් එකක් තියෙනවා. ඒකෙම තව වෙන ඩිසයින් එකක් තියෙනවා. මේක ඩිසයින් එක ඇවිල්ලා මේකේ මල්ලිත්තක් වගේ තියෙනවා. ඔව්. ඒ පාටම ඒ කොටන් එකම තමයි ඒ පාටවල් ටික ඔක්කොම මේකෙත් තියෙනවා. මේකෙත් ඒ පාටවල් ඔක්කොම 16ම වගේ තියෙනවා නේද? ප්‍රයිස් එකත් ඒ ගානම තමයි වෙන්නේ. ඒකම තමයි. මේ ඇවිල්ලා පොප්කෝන්. පොප්කෝන් එක නේද? ඔව්. අඟල් 60 පළල. අඟල් 60 පළල. සාමාන්‍යයෙන් ගවුම් වලට මාන්නත් ගන්නවා, කලිසම් මාන්නත් පුළුවන්, ටී-ෂර්ට් මාන්න, ෂර්ට් වලට වගේ. ඒ වගේ යූස් කරන්න පුළුවන් නේද? ඔව්, කපල් ඩ්‍රෙස් වලටත් යූස් කරන්න පුළුවන්. ඒ වගේත් ගන්න පුළුවන් ටී-ෂර්ට් වලට. ඒක දෙන්නම් අපි 350යි සිල්ලර, තොග දෙනකොට 330ට දෙනවා. තොග 330ට වගේ ගන්න පුළුවන් නේද? අපිට මේ තියෙන මැටීරියල් එක සාමාන්‍යයෙන් මොන වගේ දේවල් වලටද යූස් කරන්න පුළුවන්? මේ ඇවිල්ලා ලිනන් ප්‍රින්ටඩ් එක. මේක 60 පළල. මේක සාමාන්‍යයෙන් ෂර්ට්, ගවුම්, කලිසම් ඒ වගේ ලේඩිස් ඇන්ඩ් ජෙන්ට්ස් දෙකටම වගේ හරියනවා මේක. මේක ඇවිල්ලා ඉවරලා අපි තොග දෙනකොට දෙනවා 300ට. තොග 300ට වගේ? තොග 300ට දෙනවා, සිල්ලර 320ට දෙනවා. සිල්ලර 320ට වගේ ගන්න පුළුවන් නේද? අපිට මෙතන බලා ගන්න පුළුවන් මැටීරියල් එක මොකද්ද? මේක? ලිනන්. ලිනන් එක නේද? ලිනන් ඔව්. ස්ට්‍රයිප් එකයි චෙක් ඩිසයින් එකයි දෙකම තියෙනවා. දෙකම ඇවිල්ලා ඉවරලා අඟල් 60 පළල. දෙන්නේ ඇවිල්ලා ඉවරලා යාරයක් 300යි. යාරයක් 300යි වගේ. සිල්ලර ඇවිල්ලා. තොග මිල 280ට දෙනවා. තොග 280ට වගේ. ගවුම් මාණ්ඩත් ගන්නවා. ප්ලාසෝ කලිසම් වලට. ඔව්. තව මේ ෂර්ට්ස් මාණ්ඩ, විශේෂයෙන් ජෙන්ට්ස් ෂර්ට්ස් මාන ස්ට්‍රයිප්ස් චෙක් ඩිසයින් තමයි මේ. මේ තියෙන්නේ නේද? හරි. ඔයගොල්ලන්ට අවශ්‍ය විදියට තෝරලා ගන්න පුළුවන්, රෝල් ෆෝම් විදියටත් ගන්න පුළුවන් නේද? ඔව්, පුළුවන්. අපිට මෙතන බලා ගන්න පුළුවන් තවත් ලස්සන ඩිසයින් එකක් තියෙනවා. අපිට කිව්වොත් මේක මැටීරියල් එක මොකද්ද? මේක ඇවිල්ලා කොටන් එක. කොටන් ප්‍රින්ටඩ් එක. කොටන් ප්‍රින්ටඩ් එක. ඔව්. මේක අඟල් 60 තමයි තියෙන්නේ. අඟල් 60. ඔව්. ගවුන් මාන්නේම පොඩි ළමයින්ගේ ඇඳුම් මාන්නේම වඩා යෝග්‍යයි මේක. ඒ වගේ යූස් කරන්න පුළුවන්. යූස් කරන්න පුළුවන්. මේක දෙන්නම් තොග ඇවිල්ලා 318යි. තොග 318 වගේ. ඔව්. සිල්ලර 350ක් වෙනවා. සිල්ලර 350ට වගේ ගන්න පුළුවන් නේද? මේක ඩබල් කොටන් එක නේද? ඔව්. පොඩි අයගේ ඇඳුම් මාන්න, ටුවරිස්ට් කට්ටියගේ ෂර්ට්ස් අර මේවා මහන්න, ඒ වගේ නයිටි මහන්න. ඒ වගේ ගන්නවා. මේක ඔව්, මේ ගාන මම ඇවිල්ලා ඉවරලා 520යි මේකේ. අපිට මෙතන බලා ගන්න පුළුවන්, ලස්සන ඩිසයින්ස් තියෙනවා. මේ මැටීරියල් එක මොකද්ද? මේක ඇවිල්ලා ඉටාලියන් ක්‍රෂ් කියන එක. ඉටාලියන් ක්‍රෂ් එක නේද? ඔව්, අඟල් 60 පළල. ගවුම් මාණ්ඩ, පොඩි ළමයින්ගේ ඇඳුම් මාණ්ඩ, කලිසම් මාණ්ඩ හැම දෙයකටම වඩා හොඳ එකක් මේක. යාරය ඇවිල්ලා රුපියල් 280යි. ඒ සිල්ලර් මිල. සිල්ලර. තොග 230 ගානේ දෙන්න පුළුවන් රෝල් ෆෝම් ගන්නවා. තොග 230 වගේ ගන්න පුළුවන් නේද? ඔව්. අපිට මෙතන බලා ගන්න පුළුවන්, ලස්සන ඩිසයින් එකක් තියෙන මැටීරියල් එකක් තියෙනවා. මේ මැටීරියල් එක මොකද්ද? මේක ෆුක්‍රා කියන රෙද්ද. පොඩි ස්ට්‍රෙචබල් එකක් තියෙනවා. ඔව්. අපි දෙනවා ඕක 300යි සිල්ලර. 300යි සිල්ලර වෙනවා. ඔව්. තොග දෙනකොට තව රුපියල් 20ක් 25ක් විතර තොග වලට අඩු වෙනවා. ඔව්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ කලර්ස් තියෙනවා. අවශ්‍ය විදියට තෝරලා අරගන්න පුළුවන්. මේක ඇවිල්ලා ඉන්දියන් කොටන් එකක් ඕක. මේකත් 60 පළල. මේක අපි ගොඩාක් අඩු කරලා දෙන්නේ. මේක යාරයක් 300ට දෙනවා. යාරයක් 300ට වගේ. 300 තොග ගන්නකොට 250ට දෙන්න පුළුවන්. 250ට වගේත් ගන්න පුළුවන් නේද තොග? 250ට තොග ගන්න පුළුවන්. රෝල් ෆෝම් ඕන තරම් තියෙනවා, සෙට් වයිස් තියෙනවා, පාට ගොඩක් තියෙනවා ඒකේ. කලර්ස් ගොඩක් තියෙනවා නේද බලා ගන්න පුළුවන්. අපිට මෙතන බලා ගන්න පුළුවන් ලස්සන ඩිසයින් එකක් තියෙන මැටීරියල් එකක් තියෙනවා. මේක මොකද්ද? මේක ඇවිල්ලා විස්කෝස්. දෙපැත්තම බෝඩර් එක, ඩබල් බෝඩර් එක විස්කෝස් කියන්නේ මේක 40 එක. 40 එක. ඔව්. මේක යාරයක් 280 දෙන්න පුළුවන්. යාරයක් 280 වගේ සිල්ලර. සිල්ලර්. තොග ගන්නකොට 25 30ක් අඩු වෙනවා. තොග ගණන් ගන්නකොට රෝල් ෆෝම් අර මේ යනකොට රුපියල් 20ක් විතර අඩු වෙනවා තව යාරයක්. මේකේ ලස්සන කලර්ස් තියෙනවා, ඩිසයින්ස් තියෙනවා නේද? ඔව්. සාමාන්‍ය කලර්ස් කොච්චරක් වගේ තියෙනවද? ඒක නම් මෙතන ඩබල් බෝඩර්ස් එකකින් තියෙන ඩිසයින් 20කට 25කට විතර වගේ. ඔව්. තවත් තියෙනවා. ඔයගොල්ලන්ට ඇවිල්ලා බලලා ගන්න පුළුවන් නේද? අවශ්‍ය විදියට අවශ්‍ය මැටීරියල් එකෙන් අවශ්‍ය කලර්ස් වලින් ගන්න පුළුවන් නේ? මේක ඇවිල්ලා ඉවරලා විස්කෝස් තමයි. විස්කෝස් එකේ ස්ට්‍රයිප් චෙක් ඩිසයින් එහෙම. ප්ලාසෝ කල්සම් වලට, ගවුම් වලට,. හැම එකටම වගේ මේක හොඳයි. මේකත් ඇවිල්ලා අපි 280න් දෙනවා. 280න් වගේ. 280න් තොග දෙනකොට 260ක් වගේ. තොග 260න් වගේ දෙන්න පුළුවන් නේද? ඒකත් රෝල් ෆෝම් විදියට උනත් ඕන තරම් ගන්න පුළුවන් නේද? හරි, ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන ඩිසයින්ස් තියෙනවා. අවශ්‍ය විදියට තෝරලා බලලා ගන්න පුළුවන් විසිට් කරලා ඉවරලා ෂොප් එකට. මෙතන අපිට බලා ගන්න පුළුවන් ලස්සන ප්‍රින්ටඩ් ඩිසයින් එකක් තියෙන මැටීරියල් එකක් තියෙනවා. මේක ගැන කිව්වොත් අපිට? මේක ඇවිල්ලා ලේස් කොටන් කියන එක 45 පළල අඟල්. අඟල් 45 පළල. ඔව්. මේ චාම් ඩිසයින්ස් තියෙන්නේ. ඔව්. ඕක දෙන්න පුළුවන් 280යි රිටේල් එක. 280යි. ඔව්. තොග ගන්නකොට 250ට දෙන්න. තොග ගන්නකොට 250ට වගේත් ගන්න පුළුවන් නේද? මේක සාමාන්‍යයෙන් යූස් කරන්නේ මොන වගේ දේවල් වලටද? ඔව්, මේක ඇවිල්ලා පොඩි ළමයින් ඇඳුම් මහන්න, චීත්තෙට, රෙද්දට, බජගට් මහන්න. ඒකේ තනි පාටක් තියෙනවා. තනි පාටත් ඒ ගානම තමයි. ඒ ගානම තමයි වෙන්නේ නේද? ඔව්, 280යි 250ට දෙන්න පුළුවන් තොග. තොග ගන්නකොට දෙන්න පුළුවන් ඒ වගේ. මේක ඇවිල්ලා ලිනන්. ප්ලේන් එක. රුපියල් 380ක් වෙනවා. මේක 380ක් වගේ. තොග ගන්නකොට 350ට වගේ දෙන්න පුළුවන්. 350ට වගේ. මේක ඇවිල්ලා ඉවරලා ඔක්ස්ෆෝඩ් කියන ෂර්ටින් මැටීරියල් එක. ෂර්ටින් වලට විතරක් නෙවෙයි, ටොප්ස් වලට, පෑන්ට් වලට, ඔෆිස් ට්‍රවුසර් වලට එහෙම ගන්නවා මේක. තොග ඇවිල්ලා ඉවරලා 380න් දෙන්න පුළුවන්. තොග 380 වගේ. ඔව්. රිටේල් එක 400න් දෙන්න පුළුවන්. 400න් වගේ ගන්න පුළුවන් නේද? ඒක රෝල් ෆෝම් වගේ වුණත් ගන්න පුළුවන් නේද? ඔයාලට අවශ්‍ය විදියට මැටීරියල් එක බලලා ඉවර වෙලා අරගන්න පුළුවන්. අපිට බලා ගන්න පුළුවන් මේ මැටීරියල් එක මොකද්ද? බතික් ඩිසයින් එක? මේක ඇවිල්ලා ඉවරලා චීස් ක්ලොත් යෝයෝ කියන එකේ බතික් එක මේක. අඟල් 60 පළල, යාරයක් 320යි. යාරයක් 320යි වගේ. තොග ගන්නකොට යාරයක් 300ට දෙන්න පුළුවන් ඒක. යාරයක් 300ට වගේ දෙන්න පුළුවන් තොග ගන්නකොට නේද? මේ බතික් එක ඇවිල්ලා ඉවරලා විස්කෝස් බතික් එක අඟල් 60 පළලයි. අඟල් 60 පළලයි. ඔව්. මේක දෙන්න පුළුවන් තොග ඇවිල්ලා 280 වෙනවා. රිටේල් එක 300ටයි දෙන්න පුළුවන්. රිටේල් එක 300ට වගේ දෙන්න පුළුවන් නේද? මේක ඇවිල්ලා යෝයෝ. මේක යෝයෝ එක නේ, ප්ලේන් එක. ප්ලේන් එක චීස් ක්ලොත් කියලාත් කියනවා මේකට. අඟල් 60 පළල. මේක පියර් කොටන් එක. ඔව්. රිටේල් එක 300යි. හෝල්සේල් එක 280ට ගන්න පුළුවන්. ඒ කලර්ස් තියෙනවා ගොඩක් නේද බලා ගන්න පුළුවන්. පාට 20ක් විතර තියෙනවා. පාට 20ක් විතර තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය විදියට අවශ්‍ය කලර්ස් වලින් අරගන්න පුළුවන්. අපි අද ආවේ මල්වාන MI fabric ආයතනයට. අපිට කියන්න බලන්න මෙතනට එන කස්ටමර් කෙනෙක්ට කොහොමද ලේසියෙන්ම එන්න පුළුවන් විදිය? ඔව්, මේ සාමාන්‍යයෙන් කිරිබත්ගොඩ කඩවත ඒ පැත්තේ ඉඳලා එනවා නම් 354 බස් එක ඇවිල්ලා කරාබුගස් සන්ධියෙන් බැස්සම එතනින් මල්වාන පැත්තට යන පාර දිගේ එනකොට මීටර 200ක් විතර යනකොට වම් පැත්තේ තියෙන MI fabric එක. MI fabric ආයතනය. ඒ වගේම කොළඹ ඉඳලා එනකොට දෙකට එන බස් එකේ ආවොත්, කොළඹ ඉඳලා මල්වාන පහු කරලා දෙකට එන පාරේ යනකොට කරාබුගස් සන්ධියෙන් බහින්න පුළුවන්. ඔයගොල්ලන්ට Google Map එක දැම්මත් ඒකෙන් මේ කරලම පුළුවන්. අපේ නම්බර්ස් තියෙනවා, පේජ් එක තියෙනවා, ඩිසයින්ස් එහෙම තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේ දැන් බඩු අපේ පේජ් එකට ගියාම බලා ගන්න පුළුවන්. මේ WhatsApp message එකක් දුන්නොත් එහෙම අපි ගාව තියෙන රෙදි ප්‍රයිස් ඔක්කොම දානවා. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණය අවශ්‍ය ඩිසයින් එක කිව්වනම් අපි කපලා මේව කරලා ඉවරලා සාමාන්‍ය පොඩි පාර්සලයක් නම් කුරියර් එකේ දානවා. එහෙම නැත්නම් ලොකු පාර්සලයක් නම් මේ ඉඳලා කොළඹට යවලා කොළඹ ට්‍රාන්ස්පෝට් එකෙන් ඔයගොල්ලන්ට එන්න ඕන අවශ්‍ය ටවුමට ඇවිල්ලා වරලා ඔයගොල්ලන් ගන්න ඕන විදියට ගන්න පුළුවන්. ඒ විදියට ඩෙලිවරි කරනවා ඔයගොල්ලෝ නේද? ඩෙලිවරි කරනවා. ඒ විදියට ඔයගොල්ලන්ට ඔන්ලයින් ඕඩර් කරලත් ගන්න පුළුවන්. හරි, එහෙනම් ඔයාටත් මේ ෆැබ්‍රික් සම්බන්ධව ගොඩක් හොඳ අදහසක් එන්න ඇති කියලා මම හිතනවා. මේ ආයතනය පිළිබඳව වැඩි විස්තර හැම දෙයක්ම ඔයාට දැන් වීඩියෝ එකේ බලා ගන්න පුළුවන්. මේ නම්බර්ස් වලට කතා කරලා වැඩි විස්තර හැම දෙයක්ම ඔයාට දැනගන්න පුළුවන්. හරි, එහෙනම් අපි වීඩියෝ එකේ එන්ඩ් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එකත් අනිවාර්යයෙන්ම දැන්මම subscribe කරන්න. එතකොට මේ වගේ ලස්සන වීඩියෝස් ඉස්සරහටත් ඔයාට බලා ගන්න පුළුවන්. අපි එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.